පින කියලා කියන්නේ චේතනාවයි. අපි වියදම් කරන සල්ලි ටික නෙවෙයි. චේතනාවයි පිරිසිදු වෙන්න ඕනන්නේ. ඒ නිසා අපි අරහෙට්ට මෙච්චර වියදම් කළා මෙහෙම සල්ලි දුන්නා කියා සල්ලි ගණන් කර කර ඉන්න එපා. ඉස්සරට වැඩිය දැන් මගේ හිතේ තරහ අඩුද? අපි හදපු විහෙර විහාරවලට මිනිස්සු එනවට අපි කැමතිද? නැත්නම් සමහර මිනිස්සු ඉන්නවා අපි තමයි ඉස්සෙල්ලා මේවා පටන් ගත්තේ. ආරම්භයේ කුටි හැදුවේ අපි. දැන් ආන්දරු අපි ගණන් ගන්නෙ නැහැ කියලා අමනාප හදා ගන්නවා. හිත පිරිසිදු වුණාද අපිරිසිදු වුණාද? අපිරිසුදු හිතක් තියෙන මිනිස්සයා සුගතිය යන්නේ. ඉතින් අවසානයේ විහෙර විහාර හදලත් සුගතිය වහගනවා. ඒකයි ලෞතර බුදුරජාණන් වහන්සේ වදාළේ නියසිලට ගත්ත පස්පිඩක් වගේ ප්‍රමාණයක් තමයි මරණින් මත්තේ සුගතිය යන්නේ. මහ පොළොව වගේ ප්‍රමාණයක් සතර අපායට යනවා. ඒ නිසා පින්කම් කරද්දී හිත්වලට කහට දාගන්න එපා. හිත් නරක කරගන්න එපා. පැහැදිලිද? තමන් දීපු කරපු ඒවා මහා උජාරුවට කියා ඒකම හරි කියන තැන ඉන්න එපා. තමන්ගේ හිත දිහා බලන්න. දරුවෝ හදලා දරුවෝ නිසාම සුගතිය නසා ගන්න දෙමව්පියෝ නැද්ද? දරුවෝ හදලා ඒ දරුවෝ තමන්ට සලකන්නේ නැතිකොට ඒකම හිත අවසාන කාලේ දුකින් පීඩණයෙන් මැරෙන අම්මලා තාත්තලා නැද්ද? ඉන්නවා. සුගතියයිද? දරුවම තමන්ගේ සුගතිය නැති කළා. හිතන විදිය. ඒ නිසා ඒකට හේතුව තමයි අවිජ්ජා. ඒ නිසා දරුවන්ට උනත් ඕනට වැඩිය පෙරේත වෙන්න එපා. තමන්ගේ නෝනට මහත්තයාට උනත් ඕනට වැඩිය පෙරේත වෙන්න එපා. ඕන වෙලාවක හිතෙන් අත්තරින්න පුළුවන් හිතක් හදාගන්න. නැත්තම් මැරිලා ඒ පෙරේතයෝ භූතයෝ වෙලා. ඉඩ කඩන් වලට උනත් පෙරේත වෙන්න එපා. දැන් මං කල්පනා කළේ මිනිස්සු නඩු කියනවනේ මේ ඉඩ කඩන් වලට. ඇයි එයාගේ නමටනේ ඔප්පුව තියෙන්නේ? ඔය ඉඩ මෙම එන්නවා කුරුල්ලෝ කූඩු හදාගෙන. උන් හිතන්නේ ඒක කාගේ කියලාද? කුරුල්ලෝ හිතනවා මේක අපේ. ඊට පස්සේ තුඹ සාධන වේයෝ හිතන්නේ මොකද්ද? ඒ ඉඩමේ උඹහක් තියෙනවා. ඒ තුඹ සාධන වේයෝ හිතනවා මේ ඉඩම මගේ. තුඹසට රිංගන තලගොයා හිතනවා මේක මගේ. කූඹි ගුලේ ඉන්න කූඹි හිතනවා මේක මගේ. ඉඩමේ අයිතිකාරයා හිතනවා මේක මගේ. ග්‍රාම සේවක මහත්තයා හිතනවා මේ කොට්ටාසේ මේ ග්‍රාම වසම මගේ. දිසාපතිතුමා හිතනවා මේ ප්‍රදේශය මගේ. මහා ඇමති හිතනවා මේ පළාත මගේ. ඊට පස්සේ ජනාධිපතිතුමා හිතනවා මේ රට මගේ. ඒ අයගේ ඉෂ්ට දේවතාවෝ හිතනවා මේ පිරිස මගේ. යක්ෂ රාස ගාන්ධර්ව කුම්භාණ්ඩ සතරවරන් දිව්‍යෝ හිතනවා මේ පිරිස මගේ. සක්දිවිඳු හිතනවා මේ ඉන්න පිරිස මගේ. ඒකට දැන් කවුද ඇත්ත අයිතිකාරයා? අවසානයේ මාරයා හිතනවා මේ සියලු සත්වයෝ මගේ ආත්මය. ඔන්න ඔහොම වෙනම කණ්ඩායමක් ඉන්නවා. බුදුරජාණන් වහන්සේ හිතනවා මම නෙවෙයි, මගේ නෙවෙයි, මගේ ආත්මය නෙවෙයි. මේ සියලු ලෝකෙම නිදහස් වෙලා. බුදුරජාණන් වහන්සේට ඉඩක් නැහැ. බුදුරජාණන් වහන්සේට පළාත් නැහැ. බුදුරජාණන් වහන්සේට රටවල් නැහැ. බුදුරජාණන් වහන්සේ මේකෙන් නිදහස් වුණා. පැහැදිලිද? බුදුරජාණන් වහන්සේ මේ මහ පොළොවෙන් නිදහස් වුණා. අපේ මිනිස්සු මහ පොළොව හොයනවා. කොතනද බුදුරජාණන් වහන්සේ ඉපදුනේ?
අපේ මිනිස්සු මහ පොළොව හොයනවා. ඒ මහ පොළොව අතෑරපු බුදුරජාණන් වහන්සේ සම්බුදු වුණා. ඇත්තටම නිකන් ඉන්න ගමන් කල්පනා කරන්නකෝ. දැන් මේ ඇඟ ඔළුවේ උකුණක් ඉන්නවා. උකුණ හිතන්නේ කොණ්ඩේ කාගේ කියලාද? මං ඉන්න කැලේ. බඩේ ඉන්න පණුව මොකද්ද හිතන්නේ? මේක මගේ කියලා. අවසානයේ මම මගේ කියලා දෙයක් නැහැ. තමන්ගේවත් නැහැ. හරි. ඔයාලගේ කොණ්ඩේ ටික කපලා අරන් මේ කොණ්ඩේ ඔයාගේද? මේ කොණ්ඩේ මම කියලා ඉන්න. ඔය කොණ්ඩේ දැක්කොත් කවුරු හරි ඒ කොණ්ඩේට ඔයාලගේ නමින් කතා කරනවද? නියපොතු ටික කපලා අරන් ගත්තොත් එහෙම ඒ නියපොතු ටිකට ඔයාලගේ නමින් කවුරුත් කතා කරනවද? ලොම් ගත්තොත් ඒ ලොම් ටික අතර ගත්තොත් ඔයාලගේ නමින් කතා කරනවද? මේ හැම ගලවලා ගත්තොත් මුළු ඇඟේම හැම දෙහි ගෙඩියක් තරමට තියෙන්නේ. ඒ හැමට ඔයාලගේ නමින් කතා කරනවද? මස් ටික වෙනම ගත්තොත් කතා කරනවද? ඇටකටු ටික, අනහර, වකුගඩු, හදවත, අක්මාව මේ ශරීරෙම කොටස් කරලා බලද්දී මම කියලා කෙනෙක් හොයාගන්න නෑ. එහෙම තියෙද්දි වෙහෙර විහාර වලටත් අපේවා අපි හදපු ඒවා අපි ගඩොල් දුන්නේ කියලා උරුමකාරකම් කියනකොට ඒ මිනිසුන්ට විමුක්තිය කවදාද ලැබෙන්නේ? ඒ මිනිසුන්ට යථාර්ථය අවබෝධ වෙන්නේ කවද්ද? ඔයාලා වුණත් හැමදාම යමක් පූජා කළොත් අතෑරලාම පූජා කරන්න. ඒ පිරිකරේට මොකක්ද උනේ? හාමුදුරුවෝ මොකද්ද කළේ? ඕවා හොයන්න එපා. අතෑරලාම පූජා කරන්න. ඔන්න හරි. එහෙනම් අද ඉඳලා කල්පනා කරන්න ඕන පින කියලා කියන්නේ චේතනාවයි. ඒ නිසා හිත තමයි පිරිසිදු කරගන්න ඕනේ පින්කම් කරද්දී. හරිද? ඔන්න සෑයට මුල්ගල් තියන්න කලින්ම උපදෙස් දුන්නා. හිත පිරිසිදුව කරපල්ලා මේක කියලා. අමාරු අය හිතෙන් දුක් වෙන්න එපා. තේ ටිකක් දෙන්න වැඩ කරන අයට. කෑම ටිකක් දෙන්න සෑයි මේ උපස්ථාන කරන අයට. තේ වතුර ටිකක් දෙන්න. සීතල වතුර ටිකක් දෙන්න. ඒව බාර ගන්න. තමන් වෙනුවෙන් වැඩට කෙනෙක් දාන්න. අමාරු අය. වෙහෙර බැඳගෙන යන්න කාලෙන් ධනෙන් ශ්‍රමයෙන් කැප වෙන්න. ඔයාලගේ මේ සෑය ඔයාලගේ නිවන හදා ගන්නවා කියලා හදා ගන්නවා. මග කියන මානවකයා ගෙවල් 34ක් තියෙන ගමේ කෙළවරේ ඉඳලම පාරක් කපන්න ගත්තා. මිනිස්සු අහනවා මොකද්ද ඔය කරන්නේ කියලා. දිව්‍ය ලෝකෙට යන පාර හදනවා කිව්වා. අර ගමේ පාර කපන එකට එයා කිව්වේ මොකද්ද? දිව්‍ය ලෝකෙට යන පාර හදනවා කිව්වා. ඇත්තටම එයා මැරිලා සක්‍ර දේවේන්ද්‍රයා වෙලා ඉපදුණා. ඇත්තටම එයා පාර දිව්‍ය ලෝකෙට කපා ගත්තද නැද්ද? මේ සෑය හදන්න ඔයාලගේ නිවන හදා ගන්නවා කියලා. ඒ පහන් සිතෙන් ඒ කරන පින්බලෙන් ඔබ යම් දවසක අරහත්වයට පත් වුණොත් ඔයාලට හිතේ ඇත්තටම අපේ නිවන අපි හදාගත්තනේ කියනවා. අර එක රහතන් වහන්සේ නමක් දිවසින් බලනවා මං කරපු පින මොකද්ද කියලා. උන්වහන්සේ කලින් ජීවිතේ පාරේ යනකොට බාට දාගෙන කොල්ලෙක් ඉලන්දාරියෙක් ශ්‍රමණයන් වහන්සේ නම පාරේ වඩිනවා පාවහන් නැතුව රත් වෙලා පොළොව. මෙයා ඉක්මනට තමන්ගේ බාට දෙක ගලවලා අර ස්වාමීන් වහන්සේගේ පා දෙක ළඟ තිබ්බා. හිතෙන් කියනවා බාට දෙකට එම්බා පාවහන් යුගල නුඹ මාව නිවනට අරන් ඵලයන් කියලා. ඇත්තට මේ රහතන් වහන්සේ රහත් වෙලා තියෙන පාවහන් පූජා කරපු පින්බලයට. ඇත්තට මේ පාවහන් දෙක උන්වහන්සේ නිවනට අරන් ගියාද නැද්ද? අනේ අපි පූජා කරන මල් වලින් අපිව නිවනට අරන් යනවා නම් කොච්චර හොඳද? මේ සුන්දර මල් පිවිතුරුයි සොඳුරුයි වගේ මගේ හිතත් සොඳුරු වෙනවා නම් පිවිතුරු වෙනවා නම් මේ දුමින් නැගෙන සුවඳ දසත පැතිරෙනවා වගේ මගේ සිල් සුවඳ ගුණ සුවඳ පැතිරෙනවා නම්
පූජා කරන සිසිල් පැන් වගේ මගේ ජීවිතයත් සිසිල් වෙලා යනවා නම් පූජා කරන ගෙලම්පස ප්‍රණීත මී පැණි චතු මధుරාදී ප්‍රණීත දේ වගේ මගේ හිතේ ප්‍රණීත දේ තියෙනවා නම් කැත දේවල් නැතුව මල් සෑයක් දිහා බලනවා වගේ මගේ හිත දිහා බලද්දී නරක දේවල් නැතුව හොඳ දේවල් විතරක් තියෙනවා නම් අනේ මටත් නිවන් දකින්න නැත්තම් කියලා හිත පිරිසිදු කර කර මල් පොදන්න. පැහැදිලිද මං කියන එක? බුදුරජාණන් වහන්සේට බුදු කුටි හදනවා කියලා සෑය හදන්න. රහතන් වහන්සේලාට අපේ උතුම් රහතන් වහන්සේලාට කුටියක් හදනවා කියලා සෑය හදන්න. එතකොට ස්වාමීන් වහන්සේ ධම්මාශෝක සාන්ති ඉනා වුණේ සැර කළා. ඒවයි එතන අදාළයිද ඒකට? මගේ නම කියවුන්නේ බුදුරජාණන් වහන්සේගේ කුටි හදද්දී අපේ නම කියන්න ඕනේද? ඉතින් ඒ නිසා නමට පෙරේත වෙන්න එපා. පැහැදිලිද මම මේ කියන එක? මට නිවන් යන්න ඕන කියලා හිතන්න. ඒ හොඳට හිතන මිනිස්සු ඉන්නවා. ගොඩාක් කරදර තියෙන අම්මා කෙනෙක් ඇවිල්ලා අතුපතු ගන්නවා. පැය ගානක් දාඩිය හෙලාගෙන. ඉතින් ඒ අම්මට මම කිව්වා අම්මලට ඉතින් කරදරයිනේ. හැමදාම මේ ඇවිල්ලා අතුපතු ගන්න ඉතින් අම්මලට කරදරයිනේ කියලා. ඉතින් ඒ අම්මා කියනවා ස්වාමීන් වහන්සේ මම මේ කරන්නේ කරදර වලින් නිදහස් වෙන්න පින් රැස් කරනවා. ඔයාලට ගෙවල් වල කරදර වැඩි නම් ඒකෙන් නිදහස් වීම පිණිස වෙහෙරට දාසකම් කරන්න. ලෙඩ රෝග වැඩි නම් ඒයින් නිදහස් වීම පිණිස දාසකම් කරන්න. ළමයිගෙන් තාඩන පීඩන හිංසන වද බන්ධන ඡේදන වැඩි නම් මහත්යගෙන් නෝනගෙන් දරුවන්ගෙන් අසල්වැසියන්ගෙන් හදිහුණියන් අනවින කොඩිවින කරදර බාධා අමනුෂ්‍යයන්ගෙන් කරදර බාධා ඇඟට වැහිච්ච එවුමුත් ගෙන්නගෙන එන්න ගඩොල් දෙන්න. ඒ ගඩොල් පූජා කළා මටත් මේ කරදර වලින් නිදහස් වීම පිණිස මේ පින උපකාරී වේවා. මට යම් අමනුෂ්‍යෙක් කරදර කරනවා නම් මම මේ සෑයට දාසකම් කරපු පින එයාටත් අනුමෝදන් වෙලා තරහසිත දුරු වේවා කියලා හිතන්න. ඔයාලට නම් උපදෙස් හරි දෙනවා. නොපෙනෙන අමනුෂ්‍යයන්ට කවුද උපදෙස් දෙන්නේ ඉන්නේ? උම්මුත් පින් කරගත්තා වැංගවල් වලට ඇවිල්ලා. පැහැදිලිද මම මේ කියන එක? ඔයාලටම ආසාවෙන් මැරිච්ච අය ඔය ඉන්නේ. ඔයාලටම තරහෙන් මැරිච්ච අය ඉන්නේ ඔය. ඔයාලගෙන් වෙච්ච අසාධාරණකම් නිසා නරක ලෝකවල ගිහිල්ලා පලිගන්න අය එන්නේ. නැත්තම් ඔයාලට ආසාවෙන් එන්නේ. පව්. හේතුවක් ඇතුවමයි ඔය අමනුෂ්‍ය වෙන්නේ. ඒ අයත් එකතු කරගන්න සෑය හදන්න. ඒ අයත් සැපවත් කරන්න. ඒ අයගේ ගින්දරත් නැති කරන්න. ඒ අයගේ දුගතියත් නැති කරන්න. ඒ අයගේ පිච්චෙන හිතත් නැති කරන්න. ඒ ඇත්තෝ සුවපත් වේවා කියලා හිතන්න. දෙවි මිනිසුන්ට එකතුව මේ පුලතිසි පුරවරේ ආයෙත් වෙහෙරක් බඳින්න කාලයක් ආවා. පිරිත් කිකියා කරන්න මේක. හරි ඔන්න පළවෙනි කොටස. අනිත් කොටස තමයි මිනිස්සු මෙන්න මෙහෙම කියනවා. අපි හරියට පින් කරනවා. අපිටමයි කරදර. හරියට පින් කරනවා සැනසෙල්ලක් ඇත්තෙම නෑ වුණාට කියලා. ඕක සමහර වෙලාවට වචනෙන් ওই විදිහට නොකියුවට තම තමන්ගේ හිතවල තියෙන්න පුළුවන් මෙච්චර පින් දහම් කුසල් දහම් කරන අපිට සැනසෙල්ලක් නැත්තේ ඇයි කියලා. පින්වතුනි ඒකට බුද්ධ වචනයක් මම මහා ධම්ම සමාදාන සූත්‍රයෙන් විස්තර කරලා දෙනවා. පින්වතුනි ධර්මයේ හැසිරෙනවා කියන්නේ සැප විඳිනවා කියන එකට නෙවෙයි. සැප ලැබෙන දේවල් කරනවා කියන එකට නෙවෙයි ධර්මයේ හැසිරෙනවා කියන්නේ. ධර්මයේ හැසිරෙනවා කියලා කියන්නේ හරි දේ කරන එකට. ඒක තේරුම් ගන්න වචනෙන් ගැටෙන්නේ නැතුව දැන් මෙහෙම කියන්නකෝ.
බුදුරජාණන් වහන්සේ වදාලා පින්වත් මහණෙනි මේ ලෝක සත්වයන්ට නිතර හිතෙනවා කරදරයක් නැතුව මට සැනසෙල්ලේ ඉන්න ඇත්තම් කියලා හිතෙනවා. දෙවි මිනිසුන්ටම හිතෙනවා. කිසිම කරදරයක් පීඩාවක් නැතුව සැනසෙල්ලේ පාඩුවේ මට ඉන්න ඇත්තම් හොඳයි කියලා දෙවි මිනිස්සුම හිතනවා. එහෙම හිතුවට පින්වත් මහණෙනි අශෘතවත් පෘතජ්ජනයා සේවනයේ කළ යුතු දේ දන්නේ නැහැ. සේවනයේ නොකළ යුතු දේ දන්නේ නැහැ. භජනය කළ යුතු දේ දන්නේ නැහැ. භජනය නොකළ යුතු දේ දන්නේ නැහැ. පුරුදු කළ යුතු දේ දන්නේ නැහැ. පුරුදු නොකළ යුතු දේ දන්නේ නැහැ. ඒ නිසා මෙයා මොකද කරන්නේ? පුරුදු කරන්න ඕනේවා අත්හැරලා පුරුදු නොකරන්න ඕනේවා කරනවා. භජනය කරන්න ඕනේවා අත්හැරලා භජනය නොකරන්න ඕනේවා භජනය කරනවා. සේවනයේ නොකළ යුතු දේ කරලා සේවනයේ කළ යුතු දේ අත්හරිනවා. එතකොට යාට සිද්ධ වෙන්නේ සැනසෙල්ල නැති වෙනවා. පාඩුවේ ඉන්න බැරුව යනවා. කරදරෙන්න ගන්නවා. අශෘතවත් පුතඥයන්ට ඕක තමයි උරුම වෙලා තියෙන්නේ. ශ්‍රුතවත් ආර්ය ශ්‍රාවකයා බණ අහලා නුවණින් කල්පනා කරලා සේවනයේ කළ යුතු දේ, භජනයේ කළ යුතු දේ, පුරුදු කළ යුතු දේ දන්නවා. එතකොට යා හරි දේ කරනවා, වැරදි දේ බැහැර කරනවා. එතකොට යාගේ ජීවිතේට සැනසෙල්ල එනවා, කරදර දුරු වෙනවා. ශ්‍රුතවත් ආර්ය ශ්‍රාවකයාට ඕක තමයි සිද්ධ වෙන්නේ. බුදුරජාණන් වහන්සේ දේශනා කළා ධම්ම සමාදාන 4ක් තියෙනවා. ඒ කියන්නේ අපේ ජීවිතේ පවත්වාගෙන යන ක්‍රම 4ක් තියෙනවා. එකක් තමයි මිනිස්සෙක් ඉන්නවා සැප විදිහට ජීවත් වෙනවා. මරණින් මත්තේ දුකට තමයි යන්නේ සැපට ජීවත් වෙලා. තව මිනිස්සෙක් දුකින් ජීවත් වෙනවා. මරුණට පස්සේ යන්නේ දුකටම තමයි. තව මිනිස්සෙක් දුකෙන් ජීවත් වෙනවා. මරුණට පස්සේ යන්නේ හොඳ ලෝකෙට. ආයෙ දුකක් නැහැ මේ ලෝකේ. තව මිනිස්සෙක් ඉන්නවා සැපසේ ජීවත් වෙනවා. සැප ලෝකයකටම යනවා. මොකද්ද දැන් මේ ප්‍රතිපදා 4? සැපසේ ජීවත් වෙනවා මරණින් මත්තේ දුකට යනවා. දුකසේ ජීවත් වෙනවා මරණින් මත්තේ දුකටම යනවා. දුකසේ ජීවත් වෙනවා මරණින් මත්තේ සැපට යනවා. ඊට පස්සේ සැපසේ ජීවත් වෙනවා මරණින් මත්තේ සැප ලෝකයකට යනවා. දැන් මේක අපි කාගේ ජීවිතවල තියෙන ප්‍රතිපදා 4ක් ඔය. දැන් මේ ධර්මයේ හැසිරෙනවා කියන්නේ මොකද්ද කියලා බලමු. ඔන්න මේ ප්‍රතිපදා 4 විස්තර කරනවා. කෙනෙක් සැපසේ තමයි සත්තු මරන්නේ. hina වෙවි සත්තු මරනවා. ඊට පස්සේ මාස් පුච්චලා කාලා දඩේමේ ගිහිල්ලා එන්න සතුට දැන් මෙයාට. සත්තු මරලා සතුටුයි. හොරකම් කරගෙන ඇවිල්ලා සතුටුයි. මහා උජාරුවට hina වෙවි කතා කරනවා ගෑනුත් එක්ක හිටපු ඒවා. සල්ලාලකම් කරපු ඒවා. වනචරකම් කරපු ඒවා හරි සතුටින් කතා කරනවා. බොරු කියලා ගැලවිලා ආපු ඒවා සතුටින් කතා කරනවා. බීලා සින්දු කිය ඉන්නේ අම්මෝ එහෙම සැපයක්. සතුටෙන් ඉන්න පොඩි අඩියක් ගහගෙන. නැව ගිලුණත් මොකද්ද? ඔව් නැව ගිලුණත් බෑන්චෝන් කියලා. හරි සතුටෙන් ඉන්නේ. පස්පව් දස කුසල් කරගෙන හරිම සතුටෙන් ඉන්නවා. මේ මිනිසුන්ට කරදරයක්වත් නැහැ. මරණින් මත්තේ කොහෙද යන්නේ? හොඳ ලෝකයකද නරක ලෝකයකද? නරක ලෝකයකට යනවා. දැන් ඔයාලා හොයන්නේ සැප නම් මේ ජීවිතේ සැපේට නම් පව්කම් කරන්නේ සතුටෙන් ඉඳී මැරුණට පස්සේ සතුටක් නැහැ.
තව කෙනෙක් ඉන්නවා දුකසේ ජීවත් වෙලා නරක ලෝකයකට යනවා. ඒ කියන්නේ සත්තු මරන්නේ කරන්න දෙයක් නැති තැන. දහදුක් විඳගෙන සත්තු මරනවා. ඔය මාළු අල්ලන අය එහෙම රැයක් දවාලක් නැතුව මුළු දවසේම මහන්සි වෙලා මාළුවෝ දෙතුන් දෙනෙක් ওই බිලි කොක්කට අල්ලගෙන පුදුම දුකක් විඳලා තමයි මාළුවෙක් අල්ලගන්නේ. ඒකත් කවුරු හරි අඩු ගානකට ගන්නවා. වැටවල් වලින් පැනලා මඩ ගාගෙන බයෙන් තැති ගැනීමෙන් ගිහිල්ලා පුදුම බයකින් හොරකම් කරගෙන එන්නේ. සල්ලාලකම් වටපිට බලලා ගෙදෙට්ට අහුවේද අරයට අහුවේද මෙයාට අහුවේද කියලා බයෙන් තමයි සල්ලාලකම් කරන්නේ. කරලත් හරියට පසුතැවි තැවි ඉන්නේ මගේ අතින් මෙහෙම වුණා කියලා. ඊට පස්සේ සුරාපානය කරලා පුදුම දුකකින් එන්නේ. වම්මනේ දානවා, ගෑණිගෙන් ගුටි කනවා. එතකොට මෙයා මේ පස්පව් දස අකුසල් කරන්නේ සතුටෙන්ද දුකෙන්ද? මැරුණාට පස්සේ කොහෙද යන්නේ? දුක තියෙන ලෝකයකට යනවා. දුකසේ ඉඳලා සැප තියෙන ලෝකයකට යනවා. ඒ තමයි සත්තු මරනවා නම් වේල ගැට ගහගෙන ඉන්න පුළුවන්. එදා වේල නැතත් සත්තු මරන්නේ නැහැ. එක වේලක් කාලා දුකසේ ඉන්නවා ප්‍රාණඝාතය කරන්නේ නැහැ. සොරකම් කරන්නේ නැහැ. සල්ලාලකම් කරන්නේ නැහැ. රාගෙන් හිත පිච්චෙනවා. නමුත් වල් වැඩ කරන්නේ නැහැ. දුකසේ ඉන්නේ. ඊළඟට ගෙවල් වල ප්‍රශ්න වැඩි. වෙන මිනිස්සු ප්‍රශ්න වැඩි වෙනකොට බොනවා. ප්‍රශ්න අමතක වෙන්න කියලා. මෙයා බොන්නේ නැහැ. ගෙවල් වල කරදර වැඩි. කරදර පිටට ඇවිල්ලා විහෙර විහාර වලට උදව් කරන්න. උපස්ථාන කරන්න. සමහර වෙලාවට මේ උපස්ථාන කරලා යනකොට තෝ කොහෙද ගියේ කියලා ගෙවල් වලින් ගුටි කණ්ඩත් වෙනවා. ගුටි කණ්ඩත් වෙනවා. ඒ විදිහට දුක් විඳගෙන කරදර විඳගෙන අවුවේ පිච්චිලා දහඩිය මාංශ හෙලාගෙන පින් කරනවා හොඳ දේවල් කරනවා. මැරුණාට පස්සේ කොහෙද යන්නේ? එතන දුකක් නැහැ. පැහැදිලිද? ඊළඟට තව කෙනෙක් ඉන්නවා සතුටෙන් තමයි සිල් රකින්නේ. පන්සිල් පදපම හරි සතුටෙන් රකිනවා. භාවනාව හොඳට වැඩෙනවා. ඕන තරම් සල්ලි තියෙනවා. වියහිදම් කරනවා. සතුටෙන් ජීවත් වෙලා සතුටු තියෙන ලෝකයකටම යනවා. දැන් මට කියන්න මේ ජීවිතේ විඳින්නේ සතුටද දුකද කියන එක මත පරලොව තීරණය වෙනවාද? ඒ කියන්නේ පරලොව හොඳ ලෝකයකට නම් යන්නේ මේ ජීවිතේ සතුට ඕනමද? ඕන? එනවාර දුක් කරදර පිට පින් කරපුවා හොඳ ලෝකයකට ගියේ. තමන් කරන්නේ හොඳ දෙයක් නම් තමන් කරන්නේ යහපත් දෙයක් නම් තමන්ට සැපක් සතුටක් එනවද කියන එක බලන්න එපා. ඒක තමන් කල්පනා කරන්න ඕන. මිනිස්සු කැමති සැප වේදනාවට විතරක් නම් මේ අවුල හට ගන්නවා. බුදුරජාණන් වහන්සේ උපමාවක් වදාලා අර සතුට තියෙන මරුණට පස්සේ නරක ලෝක කියන දෙයක් තියෙනවනේ. ඒක මේ වගේ එකක්. ඔන්න ජීවත් වෙන්න කැමති සැප කැමති මිනිස්සෙකුට කියනවා මෙන්න මෙතන බීමක් තියෙනවා. මේ බීම හරි ප්‍රණීතයි රසයි. හැබැයි වහ කවලම් කරලා තියෙන්නේ බිව්වොත් මැරෙනවා. ඔබ කැමති නම් බීපන්. මං කියන එක තේරෙනවද? දැන් ඔන්න හිතන්න ඔයාලට කාරණාවක්. රස බීමක් තියෙනවා වස කවලම් කළා බිව්වොත් මැරෙනවා. දැන් බොනකොට ගොඩ රසයි. අන්න ඒ වගේ තමයි පව් කරන කලට මිහිරි.
යාළුවොත් එක්ක එකතු වෙලා බජාර් එකට සෙට් වෙලා සත්තු මරනවා, හොරකම් කරනවා, වල් වැඩ කරනවා. ආදරය කියන ලෝකේ, ප්‍රේමය කියන ලෝකේ අපි ආදරේ විඳින්න ඕන, ප්‍රේමය විඳින්න ඕන කියලා සතුටෙන් ඒ කාමයේ භුක්ති විඳිනවා. අවුරුදු කාලෙට පොඩි අඩියක් ගහන්න නැතුව කොහොමද? ඒක තමයි මේ කාලේ හැටි. කියලා සතුටෙන් කරනවා. රස බීමක්. බිව්වොත් මැරෙනවා. එහෙනම් මේ ලෝකේ සැප විඳින්න ගිහිල්ලා මරණින් මත්තේ දුගතිය යන ප්‍රතිපදාවක් තියෙනවා. දැන් ඔය බීම බොන්නේ නැත්තේ කවුද? ඔය බීම බොන්නේ නැත්තේ කවුද කියලා කියන්නේ? ඔයාලගේ නෙවෙයි. ඔය බීම බොන්නේ රසට ආස එකා බොනවා. මැරෙන්න කැමති නැති කෙනා බොන්නේ නැහැ. මේ විඳින කරදර ටික මැද්දේ මැරිලත් හතර මහා පායයන්ට බෑ කියන තැන ඉන්න එක විතරයි කොච්චර සැප ලැබුණත් පව් කරන්නේ නැහැ. අල්ලසරන් මිනිසුන්ගෙන් අල්ලසරන් ජීවත් වෙන්න බැයිද? කුට්ටි ගණන් සල්ලි හම්බ වෙනවා සැප. මරණින් මත්තේ මිහිරි පානයක් වසකවලම් කරපු. ඊළඟට තියෙනවානේ දුකසේ ජීවත් වෙනවා මැරුණට පස්සේ දුක. ඒ තමයි තිත්ත කාරකස තිත්ත පානයක් තියෙනවා. වසකවලම් කරලා. ඒතර මේ මිනිසයාට කියනවා කෙනෙක් ජීවත් වෙන්න කැමති කෙනෙකුට මේ පානය තිත්තයි. මේක බිව්වොත් මැරෙනවා. කැමති නම් බීපන් කියලා. මොලේ කියන කලඳක්වත් නැත්තම් අනිවාර්යෙන් ඔක බොනවා ඔක. ඔය නිකන් ඉන්න එක ඔක ගහලා දානවා කියලා. ඇයි අර ඇස් දෙක පොඩි කරගෙන කියලා තෝල් මෙහෙම කරගෙන ඔය බොන්නේ? ඔය මිනිස්සු ගුලි එහෙම කනවා අහලකින් යන්න බෑ ගඳ. නේ? කසිප්පු බොනවා මං හිතන්නේ මිනිස්සුගේ කටවල් පිච්චෙනවා ඇති. ඒල් බොනවා. මේ ජීවිතේ දුක ප්‍රතිපදාව මරුණට පස්සේ දුක. ඊළඟට බුදුරජාන් වහන්සේ වදාලා දුක් ප්‍රතිපදාවක් තියෙනවා මරුණට පස්සේ සැප ලැබෙනවා. උපමාවක් වදාලා පූති මුත්ත බේසජ්ජයක් තියෙනවා. ඔය ගව මුත්‍රා අරලු ඔය වගේ නොයෙක් දේවල් මේ ගව මුත්‍රා වලට දාලා පොළොව ඇස්සේ මාස ගණන් පල් කළලා කල්කයක් හදලා බොන බෙහෙතක්. ඉස්සර මට ඔහම ආඳුර නමක් හදලා මට දුන්නා ඔක බොන්න. එතකොට ඒකේ පොඩි කල්කයක් ඒක නායක් ගාවට කිට්ටු කරන්න බෑ. එච්චර අප්‍රියයි අමනාපයි. ඒක උගුරට දාගත්තට පස්සේ තන්නේ උගුරට ගිල්ලා අප්‍රියාවට කර්මය කියන්නේ බඩට ගිහිල්ලා ඒක ආයාවන උඩට. ඉච්චර ඒක ඇඟ ප්‍රතික්ෂේප කරනවා. දැන් මං දෙවෙනි වතාවත් ඒක ගිලින්න බෑයි. ඊට පස්සේ අර වයසක ආන්දරෝ මට කිව්වා ඕකේ තව හොදි ඩිංගකුත් දීපන් කියලා මට ළමයා කාලේ. ඊට පස්සේ හැන්දකින් හොදි ටිකකුත් දුන්නා. අම්මෝ අප්පිරියාව. මං ඇහුවා මේ ආන්දරංගෙන් මේ පූති මුත්ත බේසජ්ජි කියන්නේ මොකක්ද කියලා. හිටපන් හදපු ටිකක් තියෙනවා කියලා මට දුන්නේ ඊට පස්සේ. ඒතර පූති මුත්ත බේසජ්ජයක් දෙනවා පාණ්ඩු රෝගියෙකුට. පාණ්ඩු රෝගියෙකුට දෙනවා. ඒ පාණ්ඩු රෝගියාට මේ බෙහෙත දීලා ටික කාලයක් යනකොට පාණ්ඩු රෝගේ නැති වෙනවා. ඒතර නොවැනති පුරුෂයෙක් කියනවා මේ බෙහෙත තිත්තයි, කරකසයි බොන්න බෑ. හැබැයි බිව්වොත් උඹගේ ලෙඩේ සනීප වෙනවා. දැන් මේක අප්පිරිය අමනාප බෙහෙතන්නේ. බොන්න ඕන ලෙඩේ සනීප කරගන්න කැමතිනවා. ආන්න ඒ වගේ තමයි. දුක් විඳින ගමන්, කරදර විඳින ගමන් මේ දුක් කරදර වලින් නිදහස් වෙන්න කැමති නම් අමාරුවෙන් හරි මේක කරන්න ඕන. ධර්මයේ හැසිරීම.
සිල් ගන්න එක, පින් කරන එක, විහෙර විහාර හදන එක, පන්සිල් රකින්න එක, පොයට සිල් ගන්න එක අමාරුවෙන් හරි කරන්න වෙනවා. අමාරුයි පුළුවන් කමකට නෙවෙයි. මිනිස්සු දරුවෝ නිසා සිල් ගන්න පොඩි උන් බලා ගන්න ඕන ඉස්කෝලේ යවන්න ඕන කියලා. අවසානයේ අවසානයේට සලකන්නේ නැතුව ගියාට පස්සේ වයසට ගියාට පස්සේ උන්ගේ දරුවන්ගේ දරුවොත් බලා ගන්න ඕන සිල් ගන්නවත් පාඩුවේ නිදහසේ සිල් ගන්නවත් දවසක් නැහැ. මේ ජීවිතේ වෙහෙස මහන්සි වෙලා දුකසේම ජීවත් වෙලා මරණින් මත්තේ දුකටම යනවා. අනේ මිනිසුන්ට සැනසෙල්ලක් කවද්ද ලැබෙන්නේ?